කොහොමද ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්න Tech Tube YouTube channel එකට. ඉතින් මම අද ගෙනාවේ විශේෂ වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දන්නවා ඇති මගේ live වීඩියෝ එකෙන් පස්සේ ගොඩ දෙනෙක් ඉල්ලුවා මගේ ස්ටුඩියෝ එකේ වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් මම අද ගෙනාවේ මගේ ස්ටුඩියෝ ටුවර් වීඩියෝ එක. එහෙනම් අපි කතා කර ඉන්නේ නැතුව ඉක්මනින්ම වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට පස්සේ එන bell icon එක click කරොත් විතරයි මම දාන videos ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් දැන් යමු අපි වීඩියෝ එකට. හරි යාළුවනේ ඔන්න දැන් මගේ ෆෝන් එක gimbal එකට ගහලා තමයි මම දැන් යූස් කරන්නේ. ඉතින් අපි මුලින්ම මගේ PC එක තියෙන ටේබල් එකෙන් වීඩියෝ එක පටන් ගමු. යාළුවනේ මගේ ස්ටුඩියෝ එක තුළ ආපු හැටි පේන්නේ මෙන්න මේ sound proof wall ටික. ඉතින් මම මේක මෙන්න මේ විදිහට wall එකට skip කරගෙන තියෙනවා. ඒ වගේම මගේ PC එක මේ පැත්තෙන් තියෙනවා. ඉතින් මම මේකේ සම්පූර්ණ වීඩියෝ එකක් දැම්මා. ඔයාලට දැන් මෙන්න මෙතන උඩින් වැටෙන කාඩ් එකෙන් ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඇක්ෂන් ෆිගර්ස් දෙකක් තියෙනවා. ඉතින් මේ ඇක්ෂන් ෆිගර්ස් වල ඉන්නේ අපි කවුරුත් දන්න කැප්ටන් ඇමරිකා සහ අයර්න් මෑන්. ඉතින් ඒ වගේම මෙතන මගේ ෆෝන් හෝල්ඩර් එක තියෙනවා. ඉතින් ෆෝන් හෝල්ඩර් එක මම යූස් කරන්නේ. ඔයාලා හැමෝම දන්නවා මම තාමත් වීඩියෝස් හදන්නේ ෆෝන් එකෙන්. ඉතින් මම ඒ ෆෝන් එකෙන් වීඩියෝස් රෙකෝඩ් කරලා මම මේ PC එකෙන් තමයි වීඩියෝස් එඩිට් කරන්නේ. ඉතින් PC එකට මම ෆෝන් එක ප්ලග් කරන්න ඕනේ. ඉතින් ෆෝන් එක හෝල්ඩ් කරගන්න එහෙම නැත්නම් රඳව ගන්න මම මේ ෆෝන් හෝල්ඩර් එක යූස් කරනවා. ඊට පස්සේ මෙතන Rubik cube එකක් තියෙනවා. ඒ වගේම මගේ subwoofer එකේ එක ස්පීකර් එකක් තියෙනවා. ඒ වගේම මෙතන type C extra cable එකක් තියෙනවා. ඒ වගේම මෙතන hot wheel එක, anki vector robot, එයාගේ charger එක, එයාගේ cube එක. ඉතින් anki vector ගේ වීඩියෝ එක බලුවේ නැත්තම් දැන් මම යන්න මේ මෙන්න මෙතන උඩ යන කාඩ් එකකින් ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ මොනිටර්ස් දෙක තියෙනවා. mouse keyboard එක. ඒ වගේම මෙතන මගේ මේ remote එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි මගේ මෙන්න මේ light control කරන්නේ. ඉතින් මම ඔයගලන්ට උදාහරණයක් විදිහට red color දාලා වෙන්නනම් දැන් red color වෙන්න ඔයාලා පේනවා ඇති. හරි මම මේක තීච්ච විදිහටම හදන්නම් දැන්. ඊට පස්සේ මගේ webcam එක තියෙනවා. ඉතින් ඊට එහා පැත්තෙන් තියෙනවා තවත් action figures දෙකක්, Thor සහ Hulk. ඉතින් ඒ වගේම මගේ subwoofer එකේ අනිත් ස්පීකර් එක තියෙනවා. headset stand එක. ඊට පස්සේ මේ සුදු පාට තියෙන්නේ මගේ AC එක. ඉතින් මේක AC එකක් වට මේක mini cooler එකක්. ඉතින් මේකට වතුර දාලා තමයි මම මේකට use කරන්නේ. හරි. ඊට පස්සේ මෙතන වාස් එකක් තියෙනවා. ඒ වගේම මෙතන පොඩි කේසින් එකක් තියෙනවා. ඉතින් මේක තමයි මගේ gimbal එක. එහෙම නැත්නම් Osmo Mobile 3 එකේ කේසින් එක. ඉතින් මේකේ දාලා gimbal එක අරන් යන්න පුළුවන්. ඉතින් ඒකේ වීඩියෝ එක බලුවේ නැත්නම් මෙන්න මෙතන උඩ තියෙනවා කාඩ් එක. ඒ වගේම මේ තියෙන්නේ මගේ mic එකට use කරන shield එක. එහෙම නැත්නම් main screen එක. ඒ වගේම මෙතන adapter එකක් තියෙනවා, noise cancelling adapter එකක්, Asus එකක්. ඉතින් මේ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන පොඩි කේසින් එකක් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මම මේක ඕපන් කරලා පෙන්නන්න. ඉතින් මේ කේසින් එකේ නම් මම දාලා තින්නේ මගේ වෙන්න මේ action camera එකේ accessories කීපයක්. ඉතින් මේකේ තියෙනවා පොඩි දේවල් ඔය mount
මේ කැමරා එකට එන බැටරි ඒ දේවල්. ඉතින් මම මේකෙත් වීඩියෝ එකක් කරලා දිනවා. ඔයාලට YouTube එකේ බලා ගන්න පුළුවන්. දැන් උඩින් යන කාඩ් එක. හරි. ඊට පස්සේ මෙතනින් තියෙනවා මගේ Bluetooth headset එක. ඉතින් මම මේකෙත් වීඩියෝ එකක් කරලා දිනවා. YouTube එකේ බලා ගන්න පුළුවන්. අතරම මම මේ මෙතන තියෙන ගොඩාක් දේවල් වල වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට YouTube එකේ බලන්න පුළුවන්. යාළුවනේ මට ඇත්තටම කියන්න අමතක වුණා. මේ තියෙන්නේ මගේ unboxing table එක. ඉතින් මේක තමයි මම ඕනෙම දෙයක් unbox කරන්නේ. ඒ වගේම ආයි පෙන්නන්න මේක තමයි මගේ PC එක තියලා තියෙන working table එක. හරි. එහෙනම් මගේ ස්ටුඩියෝ එකේ අනිත් පැත්තට යන්න. ඒ වගේම මට කියන්න අමතක වුණා යාළුවනේ මේ තියෙන්නේ මගේ computer chair එක. ඉතින් මේක ගොඩක් comfortable. ඒ වගේම මේක සම්පූර්ණ leather වලින් තමයි design කරලා තියෙන්නේ. ඉතින් මම මේක ඇති රුපියල් 15000කට වගේ ඔයාලට ඕනේ shop එකකින් මේ වගේ එකක් මිලදී ගන්න හැකියාව තියෙනවා. හරි යාළුවනේ ඉතින් මේක තමයි මගේ ස්ටුඩියෝ එකේ පිටිපස්ස පැත්ත. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන boxes ගොඩාක් තියෙනවා. හැතර මේ මගේ computer එකට හම්බෙච්ච boxes ටික තමයි මම මෙතන store කරලා තින්නේ. ඒ වගේම මගේ wall එකට මම වීඩියෝ එක පෙන්වති. මෙතන cars ටිකක් මම wall එකට skip කරලා දිනා. ඇත්තට මේක නම් art එකකට නිකන් race එකක් යනවා වගේ තමයි මේක මේ car ටික skip කරලා තින්නේ. ඒ වගේම මෙතන මේ උඩ ඔයාලට පේන්න ඇති මේ අයින් වල තියෙනවා ස්පොන්ජ් ටිකක්. ඉතින් මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ wall sound proof wall ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ මගේ drum එකේ ගහද්දි sound එක අඩු කරන එක. ඉතින් ඒ වගේම කියනවා මේ තියෙන්නේ මගේ drum set එක. ඉතින් ඔය දේවල් තමයි මගේ ස්ටුඩියෝ එකේ පෙන්වන්න තියෙන්නේ. මම ඉතින් ඕගොල්ලන්ට දැන් සම්පූර්ණ round up පෙන්වන්න. එහෙම නැත්නම් සම්පූර්ණ වටයක් පෙන්වන්න. මට එක දෙයක් කියන්න අමතක වුණා. ඉතින් මේ තියෙන්නේ මගේ tripod එක සහ ring light එක. ඉතින් මේකෙන් තමයි මම සම්පූර්ණ වීඩියෝ එකට light ගන්න. ඒ වගේම මෙතන උඩ bulbs දෙකක් තියෙනවා. ඒ දෙකයි මේ light එකයි තමයි main light විදියට පාවිච්චි කරන්නේ. ඒ වගේම අන්න අතන LED light එක තමයි මගේ back light එකට use කරන්නේ. ඉතින් ওই දේවල් තමයි මගේ ස්ටුඩියෝ එකේ කතා කරන්න තියෙන්නේ. අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න මේ වීඩියෝ එකට. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න, comment එකක් දාන්න මේ වීඩියෝ එකට. ඉතින් කියන්න තියෙන්නේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට පස්සේ එන bell icon එක press කරන්න. ඉතින් අපි අලුත් වීඩියෝ ඉක්මනින්ම හමු වෙමු. එහෙනම් ඔබට සුබ දවසක් මේ SL Tech Tube YouTube channel එක.